කරුණා නිදාන තුන් ලෝකාග්‍ර සියලුම බුදුරජාණන් වහන්සේලාටම අපගේ ජීවිතයම පූජා කරමි. පූජා වේවා, පූජාම වේවා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, මේ මාධ්‍ය හරහා වේගවත්ව සිද්ධ වෙන්නේ මුදල් හරිහම්බ කිරීම සහ කාමය පැත්ත ලෝකයට විවර කිරීම. මාරයා විසිනුත් හරි අපූර්වට මිනිස්යන්ගේ මනුස්සකම් දුරු කරන වෙලාවක්. ඒ වගේම මේ YouTube වල දේශනාට වඩා ගොඩාක් මිනිසුන්ගේ ද්වේෂය, වෛරය, ක්‍රෝධය, මාන්නය, ගුණමකුකම අවුලවනවා. මාරයාගේ ලෝකයටම තමයි පින්වතුනි මේ මාධ්‍යත් හැසිරෙන්නේ. ඒ වගේම සංඝයා කියන්නේ අනිවාර්යයෙන්ම මේ සසරේ බය පෙන්වන්න ඕනේ පිරිසක්නේ. සංඝයා වෙන්නේ එහෙම පිරිසක්නේ. එතකොට මේ සසරේ භයානකකම පෙන්වමින් ඔබව සසර දුකින් එතර කෙරවීමයි සිදු විය යුත්තේ. ධර්මයට මුවා වෙලා ගොඩාක් පිරිස පින්වතුනි බුදුබණ පාවිච්චි කරමින්ම මාරයාට අවශ්‍ය කටයුතු ඊටාම සියුම්ව කරගෙන යනවා. කාටවත්ම හොයාගන්න බෑ. ඒ වගේම පින්වතුනි ඔබ හිතුවර මේ රටේ ආගමික සංහිඳියාවක් තියෙනවා කියලා. එහෙම දෙයක් නැහැ. කොයි ආකාරයකටත් බුදුසසුන වෙනසෙන වනසන්න අතිශය සියුම් ආකාරයට ව්‍යාපෘති සිද්ධ වෙනවා. ඒ වගේම මඩ ප්‍රචාර කරන්න. හරියට ධර්මයේ දේශනා කරන අයට විරුද්ධව කයි කතන්දර හදන්න ක්‍රම තියෙනවා. ඒ වගේම ඒ අයට හිරිහැර කරන්න. මේ මාධ්‍යයේ නින්දා කරන්න, අපහාස කරන්න පිරිස ඉදිරිපත් වෙනවා. දැන් එක අවස්ථාවක මට කමෙන්ට්ස් දාලා තිබුණේ මේ ඒ වගේ මේ සමාජයේ වීරු වැටුණු සමාජයක්, මාරාවේශ වෙච්ච සමාජයක් නිසා ගොඩාක්ම බරපතල විදිහට අකුසලයටම මිනිසයා ඇදීගෙන යන යුගයක්. ඒ කියන්නේ පින්වතුනි ඇස පිනවීම දැන් කරන්නේ ගොඩාක් වෙලාවට ධර්මයට මුවා වෙලා වුණත් සිද්ධ වෙන්නේ ඇස පිනවනවා නම් මේ නිකන් මේ තණ්හාවම වැඩෙන ප්‍රතිපත්ති නම් සිද්ධ වෙන්නේ. එතන දහම නැහැ. කන පිනවීම නම් කරන්නේ එතන දහම නැහැ. එතකොට ඔය ඒ විදිහට මාරයා විසින් අර දුක්ඛ ලක්ෂණය වහලා දානවා නම් මොකද භාග්‍යවතුන් වහන්සේනේ දුක්ඛ ලක්ෂණය මතු කරන්නේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණය මතු කරන්නේ ශාස්ත්‍රඥ වහන්සේ. චතුරාර්ය සත්‍ය විග්‍රහ කරන්නේ, මතු කරන්නේ, වඩාත් මතු කරන්නේ, ඉස්මතු කරන්නේ, ප්‍රකට කරන්නේ, පනවන්නේ භාග්‍යවතුන් වහන්සේ. පඤ්ඤපේතුම්, පට්ඨපේතුම්, විවරතුම්, විභජිතුම් මේ දුක බෙද බෙදා වෙන් කරනවා ඒ ශාස්ත්‍රඥ වහන්සේ. ඊළඟට දුකට හේතුව පඤ්ඤපේතුම්, දුකට හේතුව තෘෂ්ණාවමයි කියලා පනවනවා. පඤ්ඤපේතුම්, පට්ඨපේතුම් පිහිටුවනවා. මේට ඇරුණුකොට මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා හැරුණුකොට දුකට හේතුවක් නැහැ. උන්වහන්සේ ඒක එහෙමමයි කියලා දේශනා කරනවා. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා උන්වහන්සේ යමක් පවසනවද, ප්‍රකාශ කරනවද, දේශනා කරනවද ඒ සියල්ල ඒ ආකාරයටම සිද්ධ වෙනවා. ඒ සිද්ධි ඒ විදිහටම සිද්ධ වෙනවා. ඒ නිසා ඒ යම් දෙයක් සිද්ධ වෙනවා කියලා වදාලා නම් ඒක ඒ ආකාරයමයි. ඒක තමයි උන්වහන්සේගේ සම්බුද්ධත්වයට පත්වීමෙන් උන්වහන්සේ ප්‍රකාශ කරන්නේ. ඊළඟට පින්වතුනි දැන් දුකට හේතුව තණ්හාව කියලා විවර කරනවා. මතු කරලා ගොඩාක් ඉස්මතු කරලා පෙන්නනවා. ඊළඟට දුක නැති අමා නිවන ගැන උන්වහන්සේ ඉස්මතු කර කර විග්‍රහ කර කර පෙන්නනවා. පිළිලා තියෙනවා. මේ නිවන මතු කරනවා, නිවීම මතු කරනවා. ඒක සිද්ධ වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ තුලින්. උන්වහන්සේ වදාළ ඒ අවබෝධ කළ පරම සත්‍ය ධර්මයේ තුලින්මයි. එතකොට පින්වතුනි මේ එක එක ಜಾති හොය ඉතිහාසය හොය වර්ග හොය නෙවෙයි මේක තමයි දුක කියලා ඔබ අවබෝධ කළ යුත්තේ. බුදුහාමුදුරුව පහළ වුණේ කොතෙන්ද කියලා ප්‍රශ්නේ එතකොට ඇති වෙන්නේම නෑ. පහළ වුණ තැන නිශ්චිතවම අවබෝධ වෙනවා ඒ දඹදිවමයි කියලා. ඊළඟට මේ නිවන ගැන පිළිහිටවලා උන්වහන්සේලා පිරිනමම් පාන්නේ. ඒ සම්බුද්ධ කෘත්‍ය නිමා කරලමයි. ඊළඟට පින්වතුනේ දුකින් නිදහස් වෙන මාර්ගය උන්වහන්සේලා මනාකොට සොයාගෙන පනවනවා. ඒ කියන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන
ආර්ය අෂ්ටාංගික මාර්ගයේ උන්වහන්සේලා ලෝට විවර කරනවා. ඇරලා දෙනවා. ඒ වගේම විග්‍රහ කරනවා කියන්නේ වෙන් කර කර පෙන්නනවා. සම්මා දිට්ඨිය කියන්නේ මෙහෙමයි. සම්මා සංකල්ප කියන්නේ මෙහෙමයි කියලා විස්තර කරනවා. වාචාව මෙහෙමයි, කම්මන්තේ මෙහෙමයි කියලා උන්වහන්සේලා මනාකොට ලෝට විස්තර කරලා විවර කරනවා, විග්‍රහ කරනවා, මනාකොට පිළිහිටුවා තියෙනවා. මතු කොට දක්වනවා. වඩා තිස්මතු කරලා පෙන්නනවා. සත්‍ය විභංගයේදී දේශනා වෙන්නේ ඒක. එහෙනම් ලෝක අවබෝධ සූත්‍රයේදී ලෝකය ගැන උන්වහන්සේ දේශනා කරද්දී දිට්ඨ සුත මුත විඤ්ඤාත පත්ත පරියේෂද දකින්න ලද අසන ලද පරිේෂණ කරන ලද ඒ වගේම මනසින් සිතන ලද යමක් ඇද්දේ සියල්ලම උන්වහන්සේ මනාකොට දකිනවා දන්නවා. ඒ අවබෝධය උන්වහන්සේට තියෙන මොකද ඒ සංඥා විපල්ලාසය නිසාමනේ මේ ලෝකේ යම් දේවල් තියෙනවා කියන වැරදි දෘෂ්ටියට මනසපත් වෙන්නේ. ඒ සන්නාසී සියල්ලම දන්නවා දකිනවා. ඒ වගේම තථාගතයන් වහන්සේලා ලෝකයේත් එක්ක එක් වෙන්නේ නැහැ කියන්නේ දුක නම් වූ ලෝකයේත් එක්ක ඒ මනස පිහිටන්නේ නැති නිසා මනාකොටම දුකින් නිදහස් වෙලාමයි වාසය කරන්නේ. ඒ මනාකොට දුකින් නිදහස් වෙලාමයි උන්වහන්සේලා මේ ධහම ලෝකෙට විස්තර කර කර විවර කර කර දෙන්නේ. ඉතින් ඒ ආකාරයට අපි ධර්ම දේශනා කරද්දී භාග්‍යවතුන් වහන්සේවම ඉස්මතු වේ යුත්තේ. ඔබ සරණ යා යුත්තේ ශාස්ත්‍රුන් වහන්සේ. පොදුවේ මහා සංඝරත්නය. ඔබ පුද්ගලික සරණක් යනවා නම් ඔබේ අනවබෝධයම තමයි එතන තියෙන්නේ. අර හාමුදුරුවෝ හොඳයි මේ හාමුදුරුවෝ හොඳයි මම දැක්කා සමහර කමෙන්ට්ස් වල පන්සල වල හාමුදුරුවන්ට බයිනවා. වැඩක් බලාගෙන ඉන්න මේ ඔබ වහන්සේලා දන්න ධර්මයක් නැහැ කියලා. පින්වතුනි නිහඬව හිටියොත් සංඝයා ශ්‍රේෂ්ඨයි. බණ කියන්න පුළුවන් වෙන්නත් පුළුවන් බැරි වෙන්නත් පුළුවන්. ඒක භාග්‍යවතුන් වහන්සේ එහෙම දේශනා කළේ නැහැ. දැන් බක්කුල මහරහතන් වහන්සේ ගත්තාම උන්වහන්සේ ධර්ම දේශනා කරන්න වැඩම කළා නෑ වැඩි. අල්පේච්චයි. ඒ නිසා ශාසනයක් ඇතුලේ කවුරු පැවිදි වෙලා හිටියත් කාගේවත් ඇද හොයන්නත් එපා. නමුත් පින්වතුන්ට මාරා වේශ විසින් චීවරයේ දරාගෙන ඒ චීවරය අවබෝධ කරමින් භාග්‍යවතුන් වහන්සේට විරුද්ධ විදිහට මාරයාගේ පාක්ෂිකව කටයුතු කරනවා. ඉතින් ඒ අය ගැන ඔබ අනුකම්පාවෙන් දකින්න. මොකද සිවුරෙන් ශාසනයට එන්න බෑ. ශාසනයට එන්න සීල සමාධි ප්‍රඥා ගුණ ධර්ම දිනු කරන්න ඕනේ. නිවන් මගින්ම තමයි ඒ ගමන එන්න පුළුවන් නිසා යම් කෙනෙක් අපිට දැන් මේ ස්ථානයේ වීඩියෝ කරගෙන ගිහිල්ලා මොනවා හරි මඩ ප්‍රචාරයක් ගහනවා නම් ඔබ සරණ ගිය යශෝදරා මහරහතන් වහන්සේ ගැන සිහි කරන්න. ඒ ගුණ සිහි කරන්න. සරියුත් මහරහතන් වහන්සේ ගැන මුගලන් මහරහතන් වහන්සේ ගැන සිහි කරන්න. මොකද මේ යුගයේ මාරා වේශ වෙච්ච යුගයක් නිසා ඔබ මේ එක ගැටි යන්නේ නැතුව ඔබ ගැලවිලා යන්න. එතකොට ඔබට මේ ප්‍රශ්න නෙවෙයි. කාට හරි මඩ ගහනවා නම් ඒ විදිහට චරිත ඝාතන කරන්න හරි ප්ලෑන් කරනවා නම් ඒ සියල්ලම මායාවේ වැඩනේ. එතකොට ඒවා මායා කරගෙන මාර්ගපාශික බලවේගය ඒවා කරගෙන ඒ අය යන ගමන ඒගොල්ලෝ යයි. ආර්යෝපවාදයන් කරගෙන නිරේයයි. ඉතින් ඔබ ඒ ගමනට හවුල්කාරයෙක් නොවි ඔබ නිහඬව නිවිල යන්න. ඔබට උතුම් තෙරුවන් සරණයි.